සිංගර් සික්සැක් වල හැමෝටම තියෙන ප්‍රශ්නයක් තමයි ටෙන්ෂන් එක මොනවා හරි හේතුවකට ගැලවුණොත් එimhe ටෙන්ෂන් එක හරියට හයි කරගන්නේ කොහොමද කියන එක. මම පෙන්නන්න දැන් මම ටෙන්ෂන් එක ගලවලා තියෙන්නේ. ටෙන්ෂන් එකේ ඉස්සෙල්ලාම ටෙන්ෂන් එක හයි කරනකොට බලන්න ටෙන්ෂන් එක ඇතුලේ කම්බි කුරක් වගේ තියෙනවා. මේ තියෙන එක මේක ඕනේ ටෙන්ෂන් එකේ ටෙන්ෂන් රිලීස් වෙන්න. ඒක තියනවාද බලන්න ඇතුලේ. ඒක හරියට ඇතුළට දාලා ඊට පස්සේ අතට ගන්න ඉස්සෙල්ලාම මේ ප්‍රෙෂර් ප්ලේට් එක. ඊට පස්සේ වක්‍රාකාරව තියෙන ටෙන්ෂන් ඩිස් එක. ඊට පස්සේ ෆ්ලැට් ඩිස් එක. ඊට පස්සේ ආයෙත් වක්‍රාකාර ඩිස් එක. ඊට පස්සේ මේ තුන මෙහෙම අතින් අල්ලගෙන ටේක් අප් ස්ක්‍රීන් එකේ ඇතුළට මෙහෙම දාගන්න. දාගෙන ඒ ඔක්කොම ටික එකපාර ටෙන්ෂන් එකේ ස්ටඩ් එක ඇතුළට රිංගවනකොට ස්ප්‍රීන් එක සාමාන්‍ය මෙන්න මේ හරියට විතර වගේ හිටින විදිහට දාන්න. මේ ටෙන්ෂන් ප්ලේට් එකේ කූර මේ සිදුර ඇතුළට දාලා මේක ස්ප්‍රින් එක උස්සලා මෙතනින් මේ ගැට්ටි. ඊට පස්සේ හොඳට බලන්න ටෙන්ෂන් රිලීසින් කප් එකේ මේ මැද්දේ තියෙන මේ කොටස හරහට තියෙන කොටස තියෙන්න ඕනේ. ඒක නැත්නම් අපි මම වෙලාවට පුට් එක උස්සපුවාම ටෙන්ෂන් රිලීස් වෙන්නේ නැහැ. මේක අනිවාර්යෙන් තියෙන්න ඕනේ. ඊළඟට ප්ලස් මයිනස් මාක් කරලා තියෙන විදිහට උඩ පැත්තට දානවා. ඊට පස්සේ ටෙන්ෂන් ස්ක්‍රීන් එක. ඊට පස්සේ මේ කට් වොෂර් එකේ මේ කට් එක යටපැත්තට හිටින විදිහට ඇතුළට දානවා. ඊට පස්සේ නට් එක දාලා ටිකක් අපි තද කරගන්නවා. තද කරගෙන පුට් එක උස්සලා නූල මෙතනින් දාලා මෙතෙන්ට දාලා අරගෙන ඊට පස්සේ ටෙන්ෂන් ඩිස් දෙක අතරින් යන විදිහට මෙහෙම දාලා ටේක් අප් ස්ප්‍රින් එකෙන් උතුරට යන විදිහට දානවා. ඒතර ක්ලික් කියලා සද්දයක් එනවා. ඊට පස්සේ මෙතනින් දාලා ටේක් අප් ලිවර් එකට දාගන්නවා. දාගෙන පුට් එක පල්ලෙහාට දාලා ඇදලා බලනවා. අතින් අදිනකොට කැඩෙන නොකැඩෙන ගානට නූල තියනවාද කියලා. තද මදි නම් ප්ලස් පැත්තට කරකවලා තව ටිකක් තද කරගන්නවා. සාමාන්‍යයෙන් අතින් අදිනකොට ඒකාකාරී වෙන්නත් ඕනේ. නූල කැඩෙන්න නොකැඩෙන ගානට තදට තියෙන්නත් ඕනේ. නූල බුරුලට තියෙන්න බෑ. ඒක බලන්නේ පුට් එක උස්සලා මෙතන නිකන් නූල දාලා ඊට පස්සේ පුට් එක පල්ලෙහාට දාලායි අපි ඒක චෙක් කරලා බලන්නේ. ඊට පස්සේ මෙතනින් දානවා ඉන්දි කඩුවට දානවා. ඉන්දි කඩුවට දාලා හරි. දැන් තව දෙයක් තියෙනවා. බොබින් එක දානකොට නූල ඔතලා තියෙන පැත්තට දාන්න එපා. ඒ කියන්නේ බොබින් එක අතින් අල්ලපුවම නූල උඩට එන පැත්තට දාන්න එපා. බොබින් එක වම් අතින් අල්ලලා දකුණු අතින් අල්ලපුවාම නූල යටපැත්තෙන් එන විදිහට බොබින් එකේ යටපැත්තෙන් නූල එන විදිහටයි දාන්නේ. ඊට පස්සේ ෂටල් එකේ ඉස්සරහා තියෙන පොඩි කට් එක ඇතුලේ නූල දාලා ඉස්සරහා කට් එකෙන් එළියට අරගෙන ටිකක් දිගට තියලා කොහොම තියලා වහනවා. වහලා අතින් කරකවලා උඩට ගන්නවා. අරගෙන නූල් දෙකම පිටිපස්සට දානවා. දාලා රෙද්දක් අරගෙන මහලා බලනවා මැහෙනවද කියලා. නූල් එන විදිහ බලනවා. මෙහෙම මහලා චුට්ටක් මහලි කරලා බලනවා යටපැත්ත බුරුල්ද කියලා. යටපැත්ත බුරුල්ද කියලා බලනවා. යටපැත්ත බුරුල් නම් අපිට තව මෙතනින් තද කරන්න පුළුවන්. තද වැඩි නම් බුරුල් කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අර විදිහට ඇදලා බලපුවාම එහෙම වෙනසක් හිටින්නේ නැහැ. ඊට පස්සේ අපි හරියට නූල සෙට් කරගෙන තදද බුරුල්ද බලලා නියම ගන්නට සෙට් කරගෙන ඉවර වෙලා මේ ප්ලාස්ටික් කප් එකේ තියෙනවා මෙතන පොඩි කට් එකක්. ඒ කට් එක උඩ පැත්තට හිටින විදිහට මේකට දාගන්නවා. කොයි වෙලාවෙවත් දැන් මෙතන ටෙන්ෂන් හොඳට තියෙනවා. කොයි වෙලාවවත් නම්බර්ස් මතක තියාගන්න එපා. හැම වෙලෙම පුට් එක උස්සලා මෙතන ගන්න නූල දාලා පුට් එක පල්ලෙහාට දාලා අතින් ඇදලා බලන්න නූල තදට තියනවද කියලා. අන්න ඒ ගාන තමයි තියෙන්න ඕන හරි කාන. ෂටල් එකේ නූලත් අපි මෙහෙම ඇදලා බලනකොට අර තරම් තදට නෙමෙයි ඒකාකාරී වෙන විදිහට යම් ප්‍රමාණයකට තදට තියෙන්න ඕන.
ওই විදිහට දානවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැහැ. ওই විදිහට ටෙන්ෂන් එක තියෙනවා නම් යට නූල් බුරුල් වෙන්නේ නැතුව කිසිම ගැටලුවක් නැතුව මහ ගන්න පුළුවන්. හරි. වීඩියෝ එකකින් Tamanට වැඩක් වුණා කියලා හිතෙනවා නම් subscribe කරන්න. එතකොට subscribe කරපුවාම එතනින් පේනවා bell icon එක. bell icon එක click කරන්න. එතකොට ඊළඟට මේ වගේ වීඩියෝ එකක් දැම්මම ඒ වීඩියෝ එක දැක්ක ගමන් ඔයාලට බලන්න පුළුවන්.